පව් නම් තමයි කොරන්න දෙයක් නෑ කියලා. එහෙම කියනවනේ. අපිටත් මොකද්ද කියන්න තියෙන්නේ? පව් තමයි ඉතින් කොරන්න දෙයක් නෑ. කල්ප ගානකින් මිනිස් වෙලා උපදින එකක් නෑ. ඒකයි මේ දේශනා කරන්න. කල්ප ගානක් යනකම් තිරිසන් ලෝකෙන් මිදෙන්න බැරි වෙයි පින්නතුනේ. නිකමටවත් හිතිලා නැද්ද? අර ගෙදර ඉන්න බල්ලෝ ඇති කරනවනේ බොහෝ දෙනා. අපි බත් එක කනකොට බල්ලෝ මොකද කරන්නේ? ළඟට ඇවිල්ලා ඔට්ටු වෙන්නේ නැද්ද? හොඳ මස් කෑල්ලක් මාළු කෑල්ලක් කනලා දානවද? හොඳට පොඩි කරලා පොඩි කරලා කට බේරලා විසික් කරනවා මිසක්කා. මොන දුකක් විඳින්න ඕනද තිරිසන් ලෝකෙ බත් ටිකක් කන්ට? මොන දුකක් විඳින්න ඕනද තිරිසන් ලෝකෙ වතුර ටිකක් බොන්න? එහෙම නිකමටවත් හිතිලා නැද්ද? දැකලා තියෙනවද අර කන් කඩාගෙන කුණු වෙලා යන බල්ලෝ? ගහ ගහ එලවන්නේ නැද්ද? කවුද ඒ බල්ලෝ වෙලා උපදින්නේ?